ඔබ Binance user කෙනෙක් නම් ඔබගේ Binance account එකේ USDT 15ක් තියෙනවා නම් ඔබට පුළුවන් දවස ගානේ USDT 40ක් අවම හොයන්න මේ මෙතෙන්ට එක යූස් කරලා. තාම සාර්ථක 100ක් ප්‍රතිඵල ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පළවෙනි දවසේ මුල දවස්වල ටිකක් අඩුවෙන් පටන් ගන්න ඕනේ. තහවුරු වෙනකම් ඒ වගේම මේක ප්‍රැක්ටිස් වෙනකම් ඊට පස්සේ දවස් කිහිපයක් යනකොට ඔබට ඩොලර් 40ටත් වඩා සාමාන්‍යයෙන් ඩොලර් 100ක් ඊට වඩා වැඩි ගාණක් දවස ගානේ ඔබ යන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන සිස්ටම් එකට අනුගත වෙන්න ක්‍රමයට ඒ විදිහටම කරන්න ඔබ අලුත් මෙතඩ් යූස් කරන්න යන්න එපා. මේක මෙතඩ් දෙකකට අපි කරනවා. ඕනම වෙලාවක ඔබට කරන්න පුළුවන් වෙන විශේෂ ක්‍රමයක් තියෙනවා. ඊට අමතරව දවසේ අවස්ථා දෙකකදී උදේ 8:00 ඉඳන් 9:00 වෙනකම් එක දිගට අපි සිග්නල්ස් දෙනවා. ඒ වගේම හවස 3:00 ඉඳන් 4:00 වෙනකම් එක දිගට සිග්නල් දෙනවා. සිංගප්පූරුවෙන් තමයි මේක කන්ට්‍රෝල් කරන්නේ. ඒකෙන් ලැබෙන සිග්නල් තමයි ඔබට ලබා දෙන්නේ. ඔබට සාර්ථක වෙන්න. අපි මේකේ කරන්නේ මේ US FXTM USDT කහරහා ගේම් ප්ලේ කරනවා. මේකේ තියෙන එක ගේම් එකක් තමයි ප්ලේ කරන්නේ 3 minute play ගේම් එකක්. විශේෂයෙන්ම මම පාවිච්චි කරන්නේ අපි දෙන සිග්නල්ස් වලට වැඩ කරවන්න ගේම් එක ප්ලේ කරන්න. ඒ වගේම අනිත් වෙලාවට අපි පාවිච්චි කරනවා 1 minute ගේම් එකක්. මේ ගේම් දෙක තමයි අපි යූස් කරන්න ඕනේ. වෙන ඒවා අත්දැක බලන්න යන්න එපා. මේක තමයි සාර්ථකම ක්‍රමය. ඔබට ලොස් එකක් නැතුව අනිවාර්යෙන්ම earn කරගන්න. ඉතින් මේකට සීමිත අවස්ථාවන් තියෙනවා. ඒක නිසා හැකි ඉක්මනින් එන්න හරිම සරලයි. ඔබ link එක ක්ලික් කරන්න, register වෙන්න, user name එකක් කැමති එකක් දාන්න, password එක මතක තියාගන්න අමතක කරන්න එපා. එක user කෙනෙක්ට එක account එකක් හදන්න පුළුවන්. වැඩිපුර account හදුවොත් account එක ඔබේ original account එක cancel වෙන්න පුළුවන්. ඒ නිසා ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේක authorize කරගන්න ඕනේ. ඒකට ඔබේ ID එකේ ෆොටෝ එකක් ඒක සිංහලෙන් තිබුණාට ප්‍රශ්නයක් නැහැ. ඒකයි ඔබ ID එක අල්ලගෙන ඉන්න ෆොටෝ එකකුයි අප්ලෝඩ් කරන්න ඕනේ. ඒකෙන් පැය දෙක තුනකට පස්සේ ඔබට ඇක්ටිව් වෙනවා. ඇක්ටිව් වුණත් නැතත් වැඩ ටික පටන් ගන්න පුළුවන්. ඒ ටික ගැන තමයි අපි මේ කතා කරන්නේ. No loss daily free signal to earn 40 USDT. Super blockchain එකක් ගේම් කරන්න පුළුවන්. Register with below link and send your username. අපිට username එක ගෙවන්න ඕනේ ඔබ. register වෙලා Edexcel ඔබ අපේ තියෙන මේකේ දාලා තියෙන link එකේ WhatsApp group එකට එකතු වෙන්න. ඊට පස්සේ ඔබ WhatsApp group එකට register වෙලා ඔබ දාපු username එක ගෙවන්න ඕනේ. එහෙම එවුවට පස්සේ තමයි ඔබට signal ලබා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. නැත්නම් ඔබට signal channel එකට join වෙන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔබ මේ link එකෙන් නැතුව වෙන විදියකට ගියොත් නැත්නම් referral එක අයින් කරලා ගියොත් ඔබට ඒ හැකියාව ලැබෙන්නේ නැහැ. ඔබට ඒක තනියම තමයි කරන්න වෙන්නේ. මේ වීඩියෝ සීරීස් එකෙන් මේ ෆස්ට් වීඩියෝ එක බේසික් දේවල් ටික තමයි මේක කතා කරන්නේ. අපි ඊට පස්සේ live මේක කරන විදිය පවා පැහැදිලි කරලා දෙනවා. ඔබට පුළුවන් A to Z ඉගෙන ගන්න කරන මෙතඩ් එක ගැන. instant deposit ක්ෂණිකව deposit වෙනවා. ඒ වගේම instant withdrawal දවසකට withdrawal 3ක් කරන්න පුළුවන්. ඒ වගේම daily withdraw කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. අපි earn කරන හැම දෙයක්ම අපි ගන්න ඕනේ අපේ Binance account එකට. මුලින්ම WhatsApp group එකට මතකව join වෙන්න. මේකේ signal strategies හැමදේම සිංගප්පූරුවේ ඉන්න මේන් ටීම් එකක් තමයි අපිට ලබා දෙන්නේ. අති සාර්ථකයි. හරියටම වැඩ කරන signal set එකක් තියෙන්නේ. ඔබට පැහැදිලි වෙයි ඉදිරියට යනකොට කොහොමද මේක වෙන්නේ කියලා. ඔබ register link එක click කරාම මෙන්න මේ වගේ එනවා. ඔබට phone එකේ screen එකක්. phone එකෙන් use කරන්න phone එකෙන් තමයි පහසුම හැමදේම කරන්න. ඒක නිසා ඔබට අදාළ වෙලාවවලදී කොහේ හිටියත් එතකොට signal ගන්න පුළුවන්. signal එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. එතකොට මේකට username එකක් දාන්න. සමහර username එක reject වෙන්න පුළුවන්. ඒ username එක තව කෙනෙක්ට තිබුණා.
ඒක නිසා username එක ටිකක් දිගට දාන්න. ඒක මතක තියාගන්න. password එක කොහොම වුණත් කමක් නැහැ දාන්න. ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේක වෙනස් කරන්න යන්න එපා. ඒක වෙනස් කරොත් ඔබට අපේ සිග්නල් ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ sign up button එක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔබට කැප්චර් එකක් එනවා. මේකේ තියෙන එක පැහැදිලිව එතන දාන්න capital simple අදාළ වෙනවා. ඒ විදිහටම දාන්න. එතකොට ওই ටික තමයි එන්නේ. ඉතින් පස්සේ ඔබට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා. ඔබගේ username එක මෙතන පෙන්නයි. ඊට පස්සේ මේ විදිහට තියෙනවා. ඉතින් මේකේ ඔබට පෙන්නනවා මේ යට game කියලා. අන්න ඒක තමයි game එක play කරන්න තියෙන්නේ. ඊට ඉස්සෙල්ලා ඔබ ඩිපොසිට් කරගන්න ඕනේ. යම් ප්‍රමාණයක් ඒකට හෝම් එකට ගියාම ඔබට ඩිපොසිට් කරන්න විස්තර ටික ගන්න පුළුවන්. අපි ඊළඟට ඔබට ඩිපොසිට් එක සම්බන්ධවම වෙනම වීඩියෝ එකකුත් කරනවා. මම මේකේ පොඩි අදහසක් දෙනවා. ඩිපොසිට් එක ක්ලික් කරාම ඔබට එනවා මොන මෙතඩ් එකෙන්ද ඩිපොසිට් කරන්න කියලා. ඒක USDT සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාම USDT ඇඩ්‍රස් එක එනවා. ඒක කොපි කරන්න. ඔබේ Binance account එකට ගිහිල්ලා USDT එකක් වැඩියෙන් ට්‍රාන්ස්ෆර් කරන්න. ඔබ දන්නවා එකක් කැපෙනවා. එතකොට ඔබට TRC20 මෙතඩ් එකට තමයි එන්නේ. එතකොට මේකට USDT 15ක් ඔබ ඩිපොසිට් කරගන්න ඕනේ. ඉතින් 15ක් 150ක් 1500ක් යන ආදී වශයෙන් ඔබට ඩිපොසිට් කරගන්න පුළුවන්. ඒකට අනුරූපව ඔබට ප්‍රතිඵල වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබට ඉදිරියේදී දැනෙයි. කොහොම වුණත් ස්ටාර්ට් එක හොඳට කරන්න පුළුවන් නම් ඔබට අනිවාර්යයෙන්ම මේකෙන් හොඳ ආදායමක් ගන්න පුළුවන්. ඔබට ඒක තහවුරු වෙයි. මේ සිග්නල් එක්ක වැඩ කරනකොට කොච්චර පහසුද කියලා මේ ටාගට් එකට යන්න. ඊළඟට ඔබ කරන්න ඕනේ ඩිපොසිට් කරගත්තට පස්සේ මේ මෙනු එකේ මේ හෝම් එකට ගියාම හෝම් එකේ හෝම් බටන් එක ක්ලික් කරාට පස්සේ ඒකත් එක්කම තියෙනවා ට්‍රේඩ් ගේම් කියලා. මෙන්න මේ ගේම් ක්ලික් කරන්න ඕනේ. එතකොට ගේම් එකෙන් තමයි අපි පටන් ගන්න. ගේම් ක්ලික් කරලා. එතකොට ගේම් ක්ලික් කරාම මේ ගේම් ටික යට වැඩෙනවා. සමහරට ගේම් එක මෙතන නැත්තම් ඒ කියන්නේ මෙතන ගේම් මෙනු එක යටට ඇවිල්ලා තියෙනවා. එතන මේකම පහළට එන්න. එතකොට ගේම් පෙන්නනවා. ඒක තව ටිකක් පල්ලෙහාට ගියාම පේනවා ඔබට බ්ලොක්ස් කියලා ගේම්ස් තුනක් තියෙනවා. ඒකෙන් 1 minute 3 minute 5 minute කියලා තුනක් තියෙනවා. ওই තුනෙන් අපි සිග්නල් වලට යූස් කරන්නේ 3 minute ගේම් එක. ඒක උදේ 8:00ට ඒ වගේම හවස 3:00ට ඔබට සිග්නල් ලැබෙනවා. ඒතකොට 3 minutes ගේම් එකෙන් තමයි ඔබ ඒක ප්ලේ කරන්න ඕනේ. බ්ලොක්ස් 3 minutes ගේම් එකට ගිහිල්ලා ඔබට ප්ලේ කරන්න පුළුවන්. අනිත් අවස්ථාවල ඔබට ඕන වෙන විදිහට කරන්න පුළුවන්. ඒක කරන්නත් අපි පැහැදිලි කරලා දෙන හොඳ මෙතඩ් එකක්. ඒකට පාවිච්චි කරන්නේ ගේම් බ්ලොක් 1 එක 1 minute ගේම් එක. ඒතර 3 minute ගේම් එක ගත්තොත් මුලින්ම අපි කරන්නේ ඔබට දෙන සිග්නල් එකට big ද small ද කියලා. මේ දෙකෙන් එකක් තමයි අපි දෙන්නේ. big ද small ද කියලා සිලෙක්ට් කරනවා. amount එක දානවා USDT ගාන. ඊට පස්සේ bet now කියන එක ක්ලික් කරනවා. ඔක තමයි කරන්නේ. එහෙම නැත්නම් big දානවා amount එක දානවා bet now කියන එක ක්ලික් කරනවා. ඒතර මේකේ වැටෙනවා මේ විනාඩි 3කින් මේ ගේම් එක ස්ටාර්ට් වෙනවා. තව විනාඩි කීයක් විනාඩි තප්පර කීයක් තියෙනවද මේ ගේම් එක ස්ටාර්ට් වෙන්න කියලා මෙතන පේනවා. මේ ගේම් නම්බර් එකත් වැදගත්. ඔබට සිග්නල් එනකොට ගේම් නම්බර් එකත් එක තමයි එන්නේ. අන්තිම ඩිජිට් තුනෙන්. එතකොට ඒකයි මේ ටයිම් එකයි මතක තියාගන්න. සාමාන්‍යයෙන් අවසාන තප්පර 10දී වගේ ගේම් එකට එන්ට් වෙන්න දෙන්නේ නැහැ. ඉතින් තප්පර 10කට ඉස්සෙල්ලා මේ ගේම් එකේ big ද small ද කියලා අපි දාන්න ඕනේ. අපි මේක විතරයි ප්ලේ කරන්නේ. ඒතර ඩොලර් එකක් අපි යොදවුවොත් 1.95 95% ප්‍රොෆිට් එකක් එනවා. යොදන ගානේ. ඉතින් ඒ ගැන තමයි මේ පැහැදිලි කරන්නේ. ওই ටික තමයි කරන්න තියෙන්නේ. ඒතර කන්ෆර්ම්ද කියලා අහනවා. කන්ෆර්ම් කරාම ඔබට ගේම් එකට එන්ටර් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට කන්ෆර්ම් බටන් එකක් එනවා. මේක ක්ලික් කරන්න ඕනේ. මේ අපි දාපු ගාන $0.2 USDT වලින් තනි කරන් පෙන්නන්නේ. එතකොට අපි දාලා තියෙන ස්මෝල් කියලා. ගේම් නම්බර් එක මේ 255. එතකොට මේ අපි දාලා තියෙන amount එක. ওই ටික වෙනවා. ওই විදිහට අපිට මේක ක්ලික් කරලා ඔය විතර ගන්න පුළුවන්. මේ ගේම් එක සම්බන්ධ විස්තර 1 minute උනා 3 minute එකත් එකම විදිහට. මේකේ 0 1 2 3 4 5 6 7 8 9 10 වෙනුට A 15 වෙනුට B C D E F වෙනකන් තියෙනවා. ඒතර 10 11 12 13 14 15. 0 ඉඳන් 15 වෙනකන් ඉලක්කම් 16ක් තියෙනවා. 0 ඉඳන් 7 වෙනකන් ඉලක්කම් 8 ස්මෝල් කියලා ගන්නවා. ඊටු ටික big කියලා ගන්නවා. එතකොට probability එක අනුව big ද small ද කියන එක තමයි අපි select කරන්නේ. simple විදිහට ගත්තොත් ඒක.
ඒතකොට දවසකට රවුන්ඩ්ස් 1440ක් මේ 1 minute මේ ගේම් එක යනවා. හැම විනාඩියකම පැය 24 පුරාම මේක වැඩ කරනවා. ඉතින් ඔය විදිහට තමයි යන්නේ ගේම් එක. ඉතාලම සිම්පල් තියෙන්නේ. හැබැයි මේකේ අපි ප්ලෑන් කරලා probability එක ගැන හිතලා හරියටම මෙතඩ් එකට මේක එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මේ සිග්නල් දෙන්නේ. ඒවත් එක්ක ප්ලේ කරන්න ඕනේ. ඉතින් ප්ලේ කරනකොට විශේෂ දේවල් ගොඩක් තියෙනවා කතා කරන්න. මේ තියෙන්නේ සරලම අවස්ථාවක්. මේ තියෙන්නේ තුන්වෙනි පාර විතර පින් වුණ එකක්. කියන්නේ ෆස්ට් සාමාන්‍යයෙන් මේක 7කින් එකපාරක් ෆේල් වුණා අනිවාර්යයෙන්ම 7ක් යන්නේ ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම ගොඩ යනවම තමයි. ඒ විදිහට තමයි මේකේ මෙතඩ් එක තියෙන්නේ. ඊට වඩා එහාට යන්නේ නැහැ. සිග්නල් වල. ඒක 100% ගැරන්ටි. සමහර වෙලාවට ගොඩක් 50-50 chance එක තියෙනවා. අපි දාන එක 50 chance එකකින් හරියන්න පුළුවන්. මේ එකපාරම හරි ගියේවා. දාපු ප්‍රමාණය ඒක රිටර්න් වෙච්ච ගන්න. ඔය විදිහට. සමහර වෙලාවට එකපාර නෑ දෙවෙනි පාරදී අපි වෙනස් කරලා දානවා අපි ප්‍රොෆිට් එකක් ගන්න. ඒ ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරනවා. ඉතින් මේකේ පැහැදිලිම දේ තමයි ඔබට අනිවාර්යෙන්ම මේකෙන් ඩොලර් 40කින් මුදලා ඩොලර් 15කින් ආරම්භ කරලා පළවෙනි සතිය තුළ ඇවරේජ් ඩොලර් 40කින් මුදලා යන්නම අවස්ථාව තියෙනවා. එහෙනම් ඉක්මන් කරන්න අවස්ථාව සීමිතයි. අපිත් එක්ක එකතු වෙන්න ඉක්මනින්ම මේ වීඩියෝ සෙට් එක බලන්න ඒකම රෙජිස්ටර් වෙන්න ඩිපොසිට් කරන්න වැඩ පටන් ගන්න. ඔබ රෙජිස්ටර් කරලා ඩිපොසිට් කරපු ගමන් මෙසේජ් එවන්න. එතකොට අපි ඔබව සිග්නල් channel එකට ටැග් කරනවා. ජය වේවා.